දෙසැම්බර් 31 අපේ නිලධාරීන් සෑහෙන පිරිසක් විශ්‍රාමයන. ඒ වෙනුවට ඒවා සම්පූර්ණ කිරීම සඳහා ඊළඟට ඊළඟට ඉන්න පිරිස් අපි නම් කරලා පත් කරගන්න ඕනේ. දැන් ලේකම්තුමා ඒ කටයුත්ත ආරම්භ කළා. අපි ලබන ස්මාන වෙනකොට විශ්‍රාමයන තැන්වලට ඊළඟට ඒ තනතුරු ලබා ගන්න ඉන්න ජ්‍යෙෂ්ඨ නිලධාරීන් ඒවට ස්ථානගත වෙනවා. ලබන අවුරුද්දේ සෙල්ලම අපේ සම්පත්දායකයෝ ටික හදාගෙන ඉන්න ඕනේ. ඈ අමාත්‍යංශ විශ්‍රාමයන පිරිසට අපි රිප්ලේස්මන්ට්ස් ටික දැන් හදාගෙන යනවා. පළාත් කාර්යාලවල විශ්‍රාමයන පිරිසට රිප්ලේස්මන්ට්ස් ටික අපි හදනවා. ඊළඟට විදුහල්පති සේවයේ මං කිව්ව අර පත්වීම් ටික අපි දෙන්න දැන් සූදානම් කරන් යනවා. ලබන අවුරුද්දේ පළවෙනි කාර්තුව තුල අපිට අවසන් කරන්න පුළුවන්. ගුරු උපදේශවරුන්ගේ ප්‍රශ්නයක් තිබ්බා. ඒකත් අපි විසඳුවා උත්ති සමිත් එක්ක සාකච්ඡා කළා. දැන් එයාගේ එකඟතාවය ඇතිව අපි ඒකටත් ආයතනපත් කැඳවලා විභාග තියලා ගුරු උපදේශකවරු ටික සම්පූර්ණ කරනවා. එතකොට අධ්‍යාපන පරිපාලන සේවය විභාගේ පවත්වන්න තියෙනවා. දැන්ට පුරප්පාඩු 622ක් තියෙනවා. විශ්‍රාමයනත් එක්ක 800ක් වෙනවා. දැන් ඔබ මතක තියාගන්න ඕනේ මේ පුරප්පාඩු අදයි ඇති වෙච්චම නෙමෙයි. මේ අවුරුදු දෙකක් තිස්සේ මේවට අවධානය යොමුනේ නැහැ. ඒකට භාණ්ඩාගාරයෙන් අවශ්‍ය මුදල් ටික අපි ඉල්ලලා තිනවා. දැන් ඒක විභාගේ තියෙන සැලසුම් කරලා තිනවා. ඉතින් මේ විදිහට අධ්‍යාපනයේ ක්‍රියාත්මක කරන්න ඉස්සෙල්ලා පරිපාලන සේවය, විදුහල්පති සේවය, ගුරු සේවය, ගුරු උපදේශක සේවය සහ ගුරු අධ්‍යාපනඥ සේවය. ඒක විභාගේ දීලා තින්නේ දැන් ප්‍රතිඵල දෙන්න තින්නේ. ඒකට මේ ටික සම්පූර්ණ කළාම අපිට අධ්‍යාපනය බාධාවකින් තොරව ගෙන යාම සඳහා අවශ්‍ය වන්නා වූ පරිපාලන ව්‍යුහය අපි සම්පූර්ණ කරගන්නවා ලබන අවුරුද්දේ පළවෙනි මාස තුන ඇතුළත.